Hi guys, welcome to Vlogs by K YouTube channel. ඔන්න රෑ වෙලා අපි හිතුවා අද ස්ට්‍රීට් ෆුඩ් පැත්තේ යන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔන්න ගයිස් මම අද ආවේ කිඹුලාවල ස්ට්‍රීට් ෆුඩ් එකට. මම කලින් පාර ආවට වැඩිය නම් මේ පාර එච්චර ලොකු දේවල් ටිකක් තිබ්බේ නැහැ. කට්ටිය පෝක් තියනවා කියනවා, චිකන් තියනවා කියනවා, රෝස් පාන් තියනවා කියනවා, එක જાති කියනවා, එන්න කියනවා. ඒ අතරේ අපි ෂේප් එකේ ඉස්සරහට ගියා ගයිස්. මොකද අපිට මට බලන්න ඕනි වුණා ඉස්සෙල්ලාම මොනවාද මුලින්ම තියෙන්නේ කියලා. ඔයාලට මෙතන සාපේක්ෂව අනිත් කඩේකට වඩා අඩුවෙන් ගන්න පුළුවන් කියලා මම හිතන්නේ. ඒ වගේම තමයි සමහර දේවල් ඊට වැඩිය ගණන්. මම දැන් මගේ ආසම තැනට ආවා. මේ ඩ්‍රින්ක් එක බොන්න ගයිස් මම මාරම ආසයි. මෙතන ෆ්ලේවර්ස් තුනකින් තිබ්බා. nelli, orange and black currant. මම සිලෙක්ට් කරගත්තේ මේ nelli එක. ඒ ඩ්‍රින්ක් එකත් ඇඟේ හලාගන්න තු බීලා අපි ඉස්සරහට ආවා. ඉස්සරහට එද්දි මම දැක්කා කෝන් ඩොග්ස් තියෙනවා. කොරියන් පොඩ්ඩක් try කරලා බලන්න කියලා හිතුණා. ස්පයිසි කෝන් ඩොග් එක මම ඉතින් try කරා. මම කලින් කාලා තිබ්බ කෝන් ඩොග් එකට චීස් සොසේජස් වගේ ෆීලිංගස් තිබ්බේ. නමුත් මේක නම් නිකන් normal sausage bun එකක් fry කරලා උඩින් noodles වලට කලරින් දාලා තිබ්බේ. මං හිතන විදිහට නම් ඒක එච්චර රසත් නෑ. ඒක ඔරිජිනල් එක නෙමෙයි. ඔයාලා කවුරු හරි ඒක කන්න යනවා නම් ඒගොල්ලන්ගෙන් අර චීසි එක තියනවද කියලා බලලා කන්න. මොකද නැත්තම් අපරාධය ඔයාලගේ සල්ලි. ඇත්තටම කිව්වොත් guys ඒක එච්චර රස නැහැ. ඔයාලට කපචිනෝ, මොහිතෝ, මොක්ටේල් වගේ ඩ්‍රින්ක්ස් ගන්න යනවා නම් මෙතන හොඳයි. මෙතන නම් ස්වීට් જાති ගොඩක් තිබ්බා ගයිස්. අපි ගත්තා මාෂ්මෙලෝස් කෙබාබ් එකක්. මේ පානි පූරි කන්න මම මාර ආසාවෙන් හිටියේ. මම try කරලා තිබ්බේ නැහැ කලින්. try කරන්න මම තුනක්ම අරගෙන බැලුවා ඉස්සෙල්ලාම කොහමද කියලා. අවුලක් නැහැ ඒක shape. හැබැයි ඒක දාන sauce එක නම් ටිකක් මට set වුන්නේ නැහැ guys. ගයිස් මෙතන නම් එක જાතියේ මීට්ස් වර්ග, කෙබාබ් වර්ග ගොඩක් තිබ්බා. අපි මෙතනින් කෙබාබ්ස් අරගෙන මෙතන තිබ්බා ස්පෙෂල් දෙයක්. බස් එකක් උඩ ඩයින් කරන්න හදලා ඩයිනින් ඒරියා එකක් වෙනම හදලා තිබ්බා. 360 එකේ නම. අපි ඒකට ගියා. මම මාර මාසයෙන් හිටියේ ඒක උඩ ඩයින් කරන්න. හැබැයි එතන තිබ්බ කෑම නම් එච්චර හොඳ නෑ ගයිස්. මොකද අපි chicken fried rice එකක් විතරයි අපි try කරලා බැලුවේ. ඒක ඒ ගානට නම් worth නෑ guys ඇත්තටම. හැබැයි එතන තිබ්බ view එක නම් මාරම ලස්සනයි. පොඩ්ඩක් unbalancing scene එකකුත් ආවා. ඒ වුණාට ඒක එච්චර ගැටලුවක් නෑ. 35 දෙනෙකුට එකපාර ඩයින් කරන්න පුළුවන් කියලා කිව්වා. ඔයාලා try කරලා බලන්න. සමහරක් විට ඔයාලට හොඳ experience එකක් ගන්න පුළුවන් වෙයි.
වීඩියෝ එක ඉවර වෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.